මට දුම කැලි. අම්මට වතුර ඇති පොඩි ලිඳේ. අම්මට තාත්ත, අම්මට තාත්තට නෙමෙයි යකෝ. කෝ මං ගේන්න කිව්ව ටීවී එක. අයියෝ මේ තියෙන තාත්තා තාත්තගේ ඇස් පේන්නේ නැද්ද කණ්ණාඩියක් දාගෙන? ආ ඔව් නේ. එහෙනම් ඔක ඔන් කරාම බලන්න. තාත්තෝ ඔන් කරගන්නකෝ මං ගිහලා ඇන්ටනාව කරකවලා එන්නම්. පොඩ්ඩක් ඉන්න බලන්න උඹලා බලන්න මොන ටීවී ගන්න. බඩගින්නෙකුත් එනවා. කන්න ඕන ගේන්න. බට දුඹ කැලි වතුර අලුත් භාණ්ඩේ. අලුත් භාණ්ඩේ බලන්න කියනකොට. ආයුබෝවන්, මේ ඔබ එකතු වී සිටින්නේ මුවඩ පපිලිස්ගේ කුකින් චැනලය වෙතයි. අද අපි ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ ගල් අපි ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ වැලි වලින් වැල් තලප හදන විදිය. මේ තියෙන්නේ ගල් අරක්කු, මේවත් අපිට ඕන වෙනවා මේකට. ඉතින් මෙතන මිලිලීටර් දෙකක් විතර ගල් අරක්කු තියෙනවා. යකෝ මුන් ගල් අරක්කු වලින් කරන්න ඕනේ නැති එක කරගෙන වෙන ඒවා කරනවනේ. දැන් මේක මාරු කරා. ආයුබෝවන්, මේ ඔබ එකතු වී සිටින්නේ බොරු ටීවී නිවුස් සමගයි. ප්‍රථමයෙන්ම සියත ස්ථල ජෑන් චූන් නොවන කෙනෙක් ජූන් එකේ චූ කරන් ගිහිල්ලා බාත්රූම් එකේ ජූන් එකේ ඉස්සෙල්ලා ගිහිල්ලා ජූන් එකේ මැරිලා. අම්මට අවුල් ඒක නම් ආතල්, ඒක නම් ආතල් නෑ. නිවසක කපටමක් පිපිරීමෙන් සිව් දෙනෙක් මිය ගොස් ඇත. ඒ සඳහා සැකකරු වශයෙන් පොල්තෙල් කරු අත්අඩංගුවට ගෙන ඇත. ඈ බං කපටමක් පිපිරිලා වෙන්නේ නැති නේ. ඇමරිකාවට පරමාණු බොම්බ 7ක් අවශ්‍ය බැවින් ශ්‍රී ලංකාවෙන් ස්ත්‍රීන් 7 දෙනෙක් ලබා දීමට ශ්‍රී ලංකා රජය තීරණය කර ඇත. යකෝ මොන මකුලක්ද මේ? මගේ ඔළුව කන මුන් ඉඳගෙන. මරු ටීවී එක මුන් ගෙනල්ලා දෙන්න. වෙන එකක් දාන්න. මේක බුක් එක. පට්ටයි. යකෝ මුන් කන ඒවයි බොන ඒවයි සේරම දානවා. ඊළඟට වෙන ඒවත් දායිද දන්නේ නෑ. වෙන ඒවා ඩෝක් කරන්න. ඈ බං කොල්ලෝ උඹ මොනවද ඕකේ ඇස් ඉඳන් කරන්නේ? ආ තාත්තේ මගේ මේ මුද්ද වැටෙනවා මේක බලන්න ආවේ. ආ මං දැනගත්තා උඹ මේ ටීවී එක අස්සේ ඉඳන් උඹ තමයි මේ සේරම කරන්නේ කියලා ටීවී එකේ අමුතු දේවල් යද්දි. ඈ වරෙන් උඹ එළියට, වරෙන් ඔය මෙහෙට. උඹට මුද්ද පෙන්නන්න. අනේ නෑ තාත්තේ මේ මගේ මුද්ද වැදුනා තාත්තේ, මුද්ද ගන්න ගියේ තාත්තේ මුද්ද. උඹේ ඔය මුද්ද තියාගනින්.